Today's lunch program එකෙන් අද මං ඕගලන්ට ගෙනහැල්ලා තියෙන්නේ ලංකාවේ වගේම කෑම වේලක්. බත් හදාගෙන තියෙනවා මං බෙන්තෝ වලින් හදාගෙන තියෙන්නේ ත්‍රිකෝණෙකුයි මලකුයි. ඊට අමතරව මේ ලීක්ස් එක්ක අල එකට දාලා තෙල් දාලා ඒත් එක්කම සලාද විදිහට කැරටුයි චෙරි ටොමැටෝ විතරක් එකතු කරගෙන මේක මාරම රසයි. මේකට අපි දාන සෝස් එක දැම්මම තවත් ගොඩක් රසයි. නැත්තම් දෙහි ලුණු චුට්ටකුයි දැම්මත් ගොඩාක් රසයි. ඔයගොල්ලෝ මේ කැරට් හැබැයි කපලා නෙමෙයි ගාලා ගන්න. එතකොට මාරම රසයි. ඒත් එක්කම බිත්තර එකහමාරක් එකතු කරගත්තා. මේ තියෙන්නේ ඩුබායි වට්ටක්කා. ඩුබායි වට්ටක්කා තෙල් චුට්ටක් දාලා හදලා ඊට පස්සේ අර කිරි පොඩ්ඩක් දාන්න එහෙම තමයි හදලා තියෙන්නේ. අද තියෙන්නේ යාලට කළු පාට මිදි, ඒත් එක්කම ඇප්‍රිකොට් යෝගට්ුයි කැමති නම් ස්ට්‍රෝබෙරි යෝගට්ුයි තියෙනවා කන්න හැමෝටම. ඉතින් මෙන්න මේ විදිහට තමයි අද අපේ ලන්ච් එක මගේ ආදරණීයයන් වෙනුවෙන් සූදානම් වුණේ. අද ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ මං මාකට් ගිය හින්දා මට ලොකුවට දේවල් කර කර ඉන්න ටයිම් තිබුණේ නැහැ. ටක් ගාලා හැදුවා. අනිත් එක අද ඉරිදා දවසක්. ඉතින් අපි හැමෝම ගෙදර ඉන්නකොට ලංකාවේ විදිහට කන්න ගොඩක් කැමති ඉරිදට. ඒ නිසා තමයි මෙහෙම හැදුවේ. හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් අදට සමුගන්නවා. ඔයගොල්ලන්ගෙන් බුදු සරණයි දෙවි පිහිටයි. ආදරේ හැමෝටම..